ආයුබෝවන් හරිදේ විතරක් හැමෝටම එකම විදියට ශ්‍රද්ධා ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් මම ලකින්දුණු වංග ප්‍රථමයෙන් සිරස්තල ත්‍රිපෝෂවල පිළිකාකාරක අඩංගු බවට කළ ප්‍රකාශයේ අසත්‍ය බවට සෞඛ්‍ය ඇමතිගෙන් ප්‍රකාශයක් හවසම මම කතා කරා අමූලික බොරුවක් කියලා වගකීමක් ඇතුව මේ පාර්ලිමේන්තුවේදී මම කියනවා මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ඉදිරි කටයුතු සඳහා ණය හිමියන්ගෙන් ලැබෙන එකඟතාවය තීරණාත්මක සාධකයක් බව මහ බැංකු අධිපතිවරයා පවසයි. මැලේසියාවෙන් ශ්‍රී ලාංකිකයන්ට රැකියා අවස්ථා දසදහසක්. දකුණු ඇමරිකාවට ෆියෝනා සුලිකුණාටුවෙන් දැඩි බලපෑම්. කුඩා දරුවන්ට ලබා දෙන ත්‍රිපෝෂවල පිළිකාකාරක අඩංගු බවට මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමයේ සභාපතිවරයා සිදු කර ඇති ප්‍රකාශ සම්පූර්ණ අසත්‍යක බව සෞඛ්‍ය අමාත්‍ය ආචාර්ය කෙහෙළිය රඹුක්වැල්ල මහතා අද පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කළා. බෙදා දී ඇති ත්‍රිපෝෂවල විෂකාරකයේ අඩංගුයි කියලා. අඩංගුයි ඒ නිසා නැවත මේවා එකතු කරනවයි කියලා. එතකොට දැන් මේවා පාවිච්චි කරපු දරුවන්ට මව්වරුන්ට වෙච්ච හානියට වග කියන්නේ කවුද? එහෙම නැත්නම් මේවට නියාමනයක් නැද්ද? මොකද්ද මේ සිද්ධ වෙන්නේ කියන එක? මේක අක්මාවට හානි කරන විෂකාරකයක් විදිහට තමයි මේ ඇෆ්ලොටොක්සින් කියන එක තමයි එක තැනක තියෙන්නේ. මේ ප්‍රශ්නයක් නැහැයි කියලා කියන්න මම කිසිසාලකත් සූදානම් නැහැ. පැහැදිලිවම ප්‍රශ්නයක් තියෙනවා. මේ ප්‍රශ්නෙට දැන් ඇෆ්ලොටොක්සින් එක ගැන කතා කරපුවාම ඇෆ්ලොටොක්සින් වලට උනේ අපේ කරපු වැරදි මම හිතන්නේ තීන්දුවක් අනුව අපේ රසායනික පොහොර වලට කිය අවස්ථාවේදී අපිට තිබ්බ ප්‍රධානම අමුද්‍රව්‍ය වෙච්ච බඩේරිඟු වගාව සම්පූර්ණයෙන්ම අපි ඒක අංග සම්පූර්ණ වෙලා තිබ්බ. ඒක සම්පෝෂිත වෙලා තිබ්බ. අපිට ඒකේ අඩුවක් තිබ්බා. ඒ අඩුව නිසාම අපිට ප්‍රශ්නයක් මතුවෙලා තියෙනවා. නැතුවට මේ හැබැයි මේ වෙනකොට මම කියන්න කැමතියි පෞද්ගලික සංසය ආයතන දෙකක් ඩොලර් මිලියන දෙකක් පරිත්‍යාගයක් හැටියට ලබලා දීලා ඒ අවශ්‍ය කරන ප්‍රමාණය. ඇෆ්ලොටොක්සින් ගේන්න යන්නේ වොයේජ් එකේදී හැම නැත්තම් මොහොතේ එනකොට සති දෙකක් ඇතුළත පුංචේ කළු සිතක් වගේ තියෙනවා. ඒකත් ලෝක මට්ටම 20යි තියෙන්නේ. නමුත් අපි ඒක වඩා ආරක්ෂාවට 30ක් දාලා තියෙනවා. ඔය ප්‍රශ්නය සම්බන්ධව ඊයේ හවසම මම කතා කරා අමූලික බොරුවක් කියලා වගකීමක් ඇතුව මේ පාර්ලිමේන්තුවේදී මම කියනවා මේක. මොකද හේතුව මේ ප්‍රශ්නයට සම්බන්ධව සම්බන්ධ වෙලා තියෙන අයට මම නීතිමය ක්‍රියාමාර්ග ගන්නයි කියලා අද උදේ ඊයේ රෑ 11ට කතා කළත් ලේකම්තුමාටත් කිව්වා. මොකද මේක හරි අසාධාරණ කතාවක්. ඇෆ්ලොටොක්සින් තියෙනවායි කියලා ගිහිල්ලා බලන්න අන්තක මේ පිළිකාකාරක තියෙනවායි කියලා සමාජයක් බය ගන්නන මහා ඉතාමත්ම නින්දිත ආකාරයෙන් කටයුතු කරන මම හිතන්නේ ස්ටැබ්ලිෂ්මන්ට් කෝඩ් එකේ පැහැදිලිව තියෙනවා. එවැනි ප්‍රකාශයක් කරනවා නම් ලේකම්තුමාගෙන් අවසරයක් ගන්න ඕනේ. විවිධ අමාත්‍යාංශවල ඒක තමයි බොහොම පැහැදිලිව තියෙන්නේ. ඒ නිසා මම බොහොම පැහැදිලිව අද මේ පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කරනවා මේ සම්බන්ධව මේ මොහොතේ සිට මම මේ කටයුත්තේ ආකාරයෙන්ම කරන්න බලාපොරොත්තු වෙනවා. කිසිසේත් මම සාවද්‍ය ප්‍රකාශයක් කරලා නැහැ. ඒ වගේම අද දිනේදී ආහාර කොමසාරිස්වරයා තහවුරු කරලා තියෙනවා මාස එකහමාරකට කලින් මෙවැනි සිදුවීමක් වුණා කියලා. ඒ නිසා අපි නැවත නැවත වරක් කියන්නේ දරුවන්ට සහ ගර්භණී මව්වරුන්ට දෙන ආහාර සංවේදී ආහාර මේ සංවේදී ආහාර ලබා දෙද්දී මීට වැඩිය සැලකිය යුතු ක්‍රමවේදයකට මේක කළ යුතුයි කියන එක තමයි අපි කියන්නේ. විශේෂයෙන්ම ත්‍රිපෝෂ කර්මාන්ත ශාලාවේ ඉන්න කළමනාකාර අධ්‍යක්ෂකවරයා සහ අනෙකුත් නිලධාරීන් මේ සම්බන්ධව ඊයේ දිනේදී මා සමග සාකච්ඡා කරා. ඔවුන් විශේෂයෙන්ම සඳහන් කරේ මෙවැනි අතපසුවීමක් සිද්ධ වුණා කලින් සිද්ධ වෙච්ච ධාන්‍ය තොගයක ගැටලුවක් නිසා. ඔවුන් දැන් සැප්තැම්බර් මාසේ පළවෙනිදාගෙන් පස්සේ නිෂ්පාදනය කරන සියලු මේ වගේ නිකුත් කිරීමට කලින් සාම්පල ලබා ගන්නවා කියලත් ඒ සාම්පල වාර්තා පැමිණියාට පස්සේ නිකුත් කරන්න කියන එකත් ඔවුන් තහවුරු කරා. කෙසේ වෙතත් සැප්තැම්බර් මාසේ පළවෙනිදාට කලින් නිෂ්පාදනය කරපු තොගවල මේ ගැටලුව තියෙන බව ඉතාම පැහැදිලි. ඒ නිසා නැවත වරක් අපි අවධාරණය කරන්නේ අමාත්‍යවරයාට මේක අනාවරණය කරේ ජනමාධ්‍යවල විමසීම නිසා සත්‍ය තොරතුරු මහජනතාව දැනගත යුතු නිසා. ඒ වගේම වෘත්තීය සමිති නායකයෙක් විදිහට මට තියෙන අයිතිවාසිකමක්. ඒ නිසා ඒ සම්බන්ධව විමර්ශනයක් කළා අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්න කියන එක තමයි අපි නැවත වරක් කියන්නේ. ලබන සිකුරාදා දින සිට ද්විපාක්ෂික ණය හිමියන්ගෙන් ණය ප්‍රතිව්‍යුහගත කිරීමට අදාළ එකඟතාවන් ලැබෙනු ඇති බව මහ බැංකු අධිපති ආචාර්ය නන්දලාල් වීරසිංහ මහතා පවසනවා. ඒ මහතා මේ අදහස් පළ කළේ ඊයේ කොළඹ පැවති සමන්ත්‍රණයකට එක් වෙමින්.
महाबैंक अधिपति आचार्य नंदलाल वीरसिंह महता पवसाने नय प्रतिव्यूह कथकिरीमठ अदाल एकताव्यान द्वीपार्षिक नयहिमियान लबीमेन पशु जात्यांतर मूल्य अरमुदल विसिन श्रीलंकावट लबादिन मूल्य सहाय संबंधेन अवसान तीरनेकट इलेबेनु एतिबवाय महाबैंकु अधिपतिवरया वेडिदुरटात प्रकाश कले जात्यांतर मूल्य अरमुदले इदिरि कटयुतु सदहा नय हिमियान्गेन लबेन एकंगतावे तीरणात्मक साधकयक वनु एतिबवट तमन विश्वास करन बवाय एहिदी वेडिदुरटात अदहस दक्वमिन ए महता अवधारणे कले रटे आर्थिक स्थायितावे एतिकर गनीम सदहा पाडु लबन राज्य व्यवसाय संबंधेन तीरण किहिपयकटद इलंबिय युतु बवाय एहि प्रथम पियवर लेस विदुलि गास्तु इंधन मिल बदु इहल नैंगवीम आदिय तीरण गैनीमट सिदुवनु ऐति बवद ए महता अवधारणीय कला देवन पियवर लेस खनिज तेल संस्थाव विदुलि बल मंडले वैनी आयतन प्रतिव्यूहगत किरीमे अवस्थाव पवदिन बवद महाबैंकु अधिपतिवरया सिहिपत् कला आचार्य नंदलाल वीरसिंह महता एहिदी वेडिदुरटात पेन्वातुन्ने वर्तमान अर्बुदकारी वातावरणे तुल एवनी तीरण वलट इलंबीमेदी समाजयट एय वेदनात्मक वनु ऐति बवाय मेयतर इंदियाव मिराट बलधारीन समग नय प्रतिव्यूह गत किरीमट अदाल पलमुवटे साकच्छा सेप्तेम्बर मस 16 वनदा पेवत्वु बव मिराट पिहिटि इंदिय महाकमसारिस कार्यालय पेवसु बव रोयटे पोत सेवे वार्ता कर तिबेनवा एहिदी इंदियाव सदहन कर ऐति आर्थिक अर्बुदेन दुष्कृतावंट पत्व ऐति सिय असल्वेसियाट दिगु कालीन आयोजन हरहा सहाय लबा दीमट सूदानम बवाय එමෙන්ම ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ශ්‍රී ලංකාව වෙනුවෙන් වන වැඩසටහනක් සඳහා කඩිනමින් අනුමැතිය ලැබෙනු ඇතැයි අපේක්ෂා කරන බවද ඉන්දියා මහ කොමසාරිස් කාර්යාලය ප්‍රකාශ කර තිබෙනවා. මෙරට ඉතිහාසයේ වැඩිම උද්දමනය අද වාර්තා වී ඇති බව පාර්ලිමේන්තු මන්ත්‍රී ආචාර්ය හර්ෂද සිල්වා මහතා අද පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කළා. නිකුත් කළා තියෙනවා ජන සංඛ්‍යා ලේකන දෙපාර්තමේන්තුවෙන් රටේ උද්දමනය. ඒක ශ්‍රී ලංකා උද්දමන මාපකය. ඒ කියන්නේ මුළු ලංකාවෙම බඩු මිල වැඩිවීමේ වේගය. ඉතිහාසයේ වැඩිම අගය අද සඳහන් වෙනවා 170.7යි. දරු වැඩ බලන මුදල් ඇමතිතුමන්ලා 170.7යි. ආහාර උද්දමනය ලංකාව පුරා 184.9යි. දැන් අපි දන්නවා කොළඹ සහ තදාසන්න ප්‍රදේශවල උද්දමනය මුළු රටේ උද්දමනයට වඩා අතවසෙම 107ක් ඉහළින් තියෙනවා. එතකොට අපි මේ කතා කරන්නේ ඉතාමත්ම ගැඹුරු ආර්ථික අර්බුදයක් ඇතුලේ ඉඳගෙන. හරි දැන් මේ අවුරුද්ද අපි බලාපොරොත්තු වෙන්නේ ඍණ 8ක් ආර්ථිකයේ වර්ධනයේ ඍණ 8ක්. හරි ඊළඟ අවුරුද්දේ ආර්ථික වර්ධනයේ ඍණ 2ක්. ඒ කියන්නේ එන අවුරුද්දේ ආර්ථික වර්ධනය වෙන්නේ නැහැ. ආර්ථික දැඩිසේ සංකෝචනය වෙනවා. දැන් අද බලන්න අද බැංකුවල පොලි අනුපාතය 100ට ගානකින් බැලුවොත් 180කින්වත් වැඩි කරලා. එතකොට මම පිළිගන්නවා. හරි මේ ආර්ථික ප්‍රතිසංස්කරණ කරන්න ඕනේ. මම පිළිගන්නවා. රජයේ ආදායම වැඩි කර ගන්න ඕනේ. නමුත් ඒ වැඩි කර ගන්නකොට කර්මාන්ත ටික වහලා මේක කරන්න බෑ. අපි දකින්න හැම ව්‍යාපාරිකෙක්ම මහා පීඩනයක තමන්ගේ ලාභේ අඩු වෙන තත්වයක ඉන්න වර්ෂ කිහිපයක්. අපි රේගුවට කියන අලුත් ආදායමක් හොයලා දෙන්න කියලා. මොකද රේගුවේ ආදායම පදනම් වෙලා තින්නේ විදේශයන්ට බඩු යැවීම සහ විදේශයෙන් ගෙන්වීම. හැබැයි අපි ඒ ගමන් ගැසට් එකක් ගහනවා බාණ්ඩ 1900ක් ගේන්න එපා කියලා. මෙන්න මේ අභියෝගයත් එක්ක තමයි වුණ අපිට ආදායම හොයලා දෙන්නේ. විශේෂයෙන් පසුගිය වර්ෂවලදී දළ දේශීය නිෂ්පාදිතයට සාපේක්ෂව රාජ්‍ය ආදායම් බෙහෙවින් පහළ ගිය බව අපි පිළිගන්නවා. 2019 වර්ෂයේදී 111.9ක් උපැවති දළ දේශීය නිෂ්පාදිතයට සාපේක්ෂව 2020දී 8.7යි 21දී 8.3යි 2021 වසරේ රාජ්‍ය ආදායමෙන් සපුරාගත හැකි වූ පුනරාවර්තන වියදම එදිනදා වියදමෙන් භාගයක් පමණයි අපිට සපයා ගන්න පුළුවන් වෙලා තියෙන්නේ. රාජ්‍ය ආදායමෙන් ගරු සභාපතිතුමනි අපිට භාණ්ඩාගාරයට මේ අගෝස්තු මාසයේ 21 වෙනිදාට ඇවිල්ලා තියෙන ගෙවිය යුතු බිල් ප්‍රමාණය බිලියන 357යි. අපි ඒක තියාගෙන කල් ගන්නවා. මේ ජනතාවගේ එදිනෙදා මේ කුඩා පාරක් හදපු කෙනෙක්ගේ ලක්ෂ 2ක් 3ක් මේ වාගේ මුදලුත් මෙතන තියෙනවා ගරු සභාපතිතුමනි. ඒ නිසා අපි මේ අසීරුව මගහරවා ගන්න නම් රාජ්‍ය ආදායම වැඩි කරගත යුතුයි. විශේෂ හරියට මේ බදු කලමනාකරණය කරගත්තුදින් අපිට ජාත්‍යන්තර මූල්‍ය අරමුදලව මේ කිසිවක් ඕනේ නැහැ. මේ පාර්ලිමේන්තුව අපි ඔක්කොම එකට ඉඳගෙන මේ වෙනුවෙන් පෙනී හිටින්න පුළුවන් නම් අපට රාජ්‍ය ආදායම බිලියන 4000කට අපිට වැඩි කරගන්න පුළුවන් කරු කතා නැහැ. මේ ආදායම් බදු වැඩි කරන්න කලින් ඉස්සෙල්ලා අපි ආදර්ශයක් වෙමු. ඒ නිසා මම කියනවා මම ආරාධනා කරනවා පාර්ලිමේන්තුව අපි හැම කෙනෙක්ම ආදායම් බදු ගෙවමු. ගෙවන්න නැත්නම් ලිපි ගොනු අරිමු. මෙතන 100ක් 150ක් ගෙවනවා. හැබැයි ගෙවන්න නැති අය ඉන්නවා. හැබැයි හැම කෙනෙකුටම ලිපි ගොනුවක් අරින්න ඔබතුමා ලියුමක් ගවන්න ආදායම් බදු කොමසාරිස් ජෙනරාල් තුමාට ඇවිල්ලා සියලු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට ලිපි ගොනුවක් අරින්න තමන්ගේ ආදායම පෙන්වන්න කියලා.
පසුගිය මාස කිහිපය තුල සමාජයේට වැඩි වශයෙන් නිරාවරණය වීමත් සෞඛ්‍ය පුරුදු අනුගමනය කිරීම යම් තාක් දුරට ලිහිල් කිරීමත් හේතුවෙන් දරුවන් අතර සාමාන්‍ය සෙම්ප්‍රතිශා රෝගී තත්ත්වයේ වැඩිවීමක් දක්නට ලැබෙන බව ළමා රෝග විශේෂඥ වෛද්‍ය චන්නද සිල්වා මහතා පවසනවා. මේ දිනවල අපිට දක්නට ලැබෙනවා දරුවන් අතර සෙම්ප්‍රතිශා තත්ත්වයේ යම්කිසි වැඩිවීමක් විශේෂ හේතු කීපයක් තියෙන එකක් තමයි පසුගිය මාස කිහිපය තුළ සමාජයට වැඩිපුර නිරාවරණය වීම සහ විශේෂයෙන් අපි COVID-19 සම්බන්ධව අනුගමනය කරු සෞඛ්‍ය පුරුදු වල අනුගමනය කිරීමේ යම්කිසි අඩුවීමක් විශේෂයෙන් ලිහිල් වීමක් තිබෙච්ච නිසා දරුවන් අතර සාමාන්‍යයෙන් ඔවුන්ට වැළඳෙන සෙම්ප්‍රතිශා තත්ත්ව වැඩිවීමක් දක්නට ලැබෙනවා. එක අතකින් ඒ ඉතා සාමාන්‍ය තත්ත්වයක්. සාමාන්‍යයෙන් දරුවෙක් ගත්තොත් සෙම්ප්‍රතිශා තත්ත්වය වසරකට 5-6 වතාවක් හැදෙන්න පුළුවන්. විශේෂයෙන්ම සංකූල නොවන සාමාන්‍යයෙන් වැළඳිලා සතියක් දෙක තුනක් ඇතුළත ඉබේ ගොඩක් දුරට මේවා වෛරස් නිසා ඇතිවන ඉබේම ශරීර ප්‍රතිශක්තිකරණ පද්ධතිය ක්‍රියාකාරීත්වය තුළින් සුවවන රෝග තත්ත්ව. එහිදී වෙනත් විශේෂ තත්ත්වයක් අපි දක්නට ලැබුණ දෙයක් තමයි මේ ආශ්‍රිතව දරුවන්ට ඇදුම සහ හති රෝගයේ තත්ත්වයේ උත්සන්න වීමේ පැහැදිලි ප්‍රවණතාවයක් දක්නට ලැබෙනවා. සමහර විට මිත්‍යා මතයක් වෙතර මේ ඇදුම කියන රෝගය පහුගිය දවස්වල වැඩිපුර බෝ වීමක් සිදු වෙනවා කියන එක ඇදුම කියන්නේ බෝවන රෝගයක් නෙවෙයි. නමුත් වෙනත් බෝවන සෙම්ප්‍රතිශා තත්ත්ව නිසා මේ රෝග තත්ත්වය තිබෙන දරුවන්ට එහි රෝගයේ වැඩිවීමක් දක්නට ලැබුණා. මේදී අපි අවධාරණය කරන කරුණු කීපයක් තියෙනවා. ප්‍රධාන වශයෙන්ම දැනට ඇදුම රෝගය සහ ඒ සෙම්ප්‍රතිශා තහ විශේෂයෙන්ම පෙනහළු ආශ්‍රිත නිදන්ගත රෝගාබාධ තිබෙන දරුවන් සිටිනවා නම් ඔවුන් සායන වලට සහභාගී වීම අවශ්‍ය ප්‍රතිකාර ලබා ගැනීම සහ ඇදුම සහිත දරුවන්ට වෛද්‍යවරුන් විසින් ඉන්හෙල වැනි දීර්ඝකාලීන ප්‍රතිකාර නියම කළා තිබෙනවා නම් ඒ ප්‍රතිකාර නිවැරදි ආකාරයෙන් භාවිතා කිරීම විශේෂයෙන්ම ඒ රෝග තත්ත්ව නැවත නැවත උත්සන්න වීම දරුවන් අනවශ්‍ය ලෙස රෝහල් ගත වීම වළක්වා ගැනීමට මේ ඉතාම වැදගත් කාරණයක්. මෙන්න මේ ශ්වසන රෝග විශේෂයෙන්ම නැවත නැවත ඇතිවීම තුළින් එයත් ඔවුන්ගේ පෝෂණ තත්ත්වයට එකතකින් බලපාන්න පුළුවන්. අපි පැහැදිලිව දන්නවා නිතර නිතර ලෙඩ රෝග සැදෙනකොට ඔවුන්ගේ ආහාර ගැනීම අඩු වෙනවා සහ ශරීරයට ඒ ආහාර මගින් ලබා දෙන ශක්තිය ඒ ශක්තිය වැයවීම වැඩි වෙනවා. ඒ නිසා ඔවුන්ගේ බර වැඩිවීම සහ ඒ ශරීරයේ වර්ධනය වීමේ යම්කිසි පැහැදිලි අඩුවක් දක්න ලැබෙනවා. ඒ නිසා මෙන්න මේ සියලු දේවල් සැලකිල්ලට අරගෙන තවදුරටත් මන්ද පෝෂණ තත්ත්ව වැඩිවීම වළක්වා ගැනීම කිවිසුමක් කරන විට වැලමිට ප්‍රදේශයට යැවීමට කටයුතු කිරීම නාසයේ මුඛය නිතර නිතර ඇල්ලීම වැලක්වීම සහ අදෑත් පිරිසුදු කළ නිතරව තබාගෙන මෙන්න මේ කරුණු සහ විශේෂයෙන්ම සෙම්ප්‍රතිශා හෝ උණ තත්ත්වයක් හෝ වෙනත් රෝගයක් පවතී නම් දරුවන් වෙනත් දරුවන්ට නිරාවරණය වීමට යොමු නොකිරීම මෙන්න මේ වගේ දේවල් අපි දිගටම පුරුදු නොවති දරුවන් අතර මේ නිතර නිතර බහුලව වැරදෙන සෙම්ප්‍රතිශා තත්ත්ව සහ වෙනත් ශ්වසන බෝවන ශ්වසන ආබාධ වළක්වා ගැනීමට පැහැදිලිවම හැකියාවක් තිබෙනවා සහ එමගින් ඔවුන්ගේ නිදන්ගත රෝගාබාධ තිබුණත් අදුම හති හෝ වෙනත් පෙනහළු ආශ්‍රිතව නිදන්ගත රෝගාබාධ තත්ත්වයක් තිබෙනවා නම් ඒ රෝග තත්ත්ව උත්සන්න වීම වළක්වා ගැනීමටත් ඉතාම වැදගත්. ලන්ඩනයට ගොස් සිටි ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා ඊයේ පොදුරාජ්‍ය මණ්ඩලීය මහලේකම්වරිය මුණ ගැසී සාකච්ඡා පවත්වා තිබෙනවා. දෙවන එලිසබෙත් මහරජිනගේ අවමංගල්‍යයට සහභාගී වීම සඳහා ලන්ඩනයට පැමිණි ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා සහ පොදු රාජ්‍ය මණ්ඩලයේ මහලේකම් පැට්‍රිෂියා ස්කොට්ලන්ඩ් මහත්මිය අතර හමුවක් ඊයේ පැවැත්වුණා. ජනාධිපති මාධ්‍යංශයේ ප්‍රකාශ කළේ පොදු රාජ්‍ය මණ්ඩලයේ ලේකම් කාර්යාලය සහ ශ්‍රී ලංකාව අතර අන්‍යෝන්‍ය සහයෝගිතාවය පිළිබඳව මෙහිදී දීර්ඝ ලෙස සාකච්ඡාවට ලක් වූ බවයි. පොදු රාජ්‍ය මණ්ඩලයේ විදේශ සහ සංවර්ධන කටයුතු පිළිබඳ රාජ්‍ය ලේකම් ජේම්ස් ක්ලෙවලි විසින් චර්ච් හවුස් හිදී සංවිධානය කර තිබූ පිළිගැනීමේ උත්සවයකටද ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා 1918 වෙනිදා එක් වූ අතර එහිදී ලෝකනායකයන් සමග සුහද සාකච්ඡාවකද නිරත වුණා. මේ අතර දෙවන එලිසබෙත් මහරජිනගේ අවමංගල්‍යයට සහභාගී වීම සඳහා ලන්ඩන් නුවරට පැමිණි ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා ඊයේ පස්වරුවේ ලන්ඩනයේ බෞද්ධ විහාරයේ වෙත ගොස් ආගමික වතාවත්වලද නිරත වුණා. අනතුරුව මහා බ්‍රිතාන්‍යයේ ප්‍රධාන සංඝනායක ලන්ඩන් බෞද්ධ විහාරාධිපති ආචාර්ය පූජ්‍ය බෝගොඩ සීලවිමල නායක ස්වාමින් වහන්සේ බැහැදුටු ජනාධිපතිවරයා උන්වහන්සේගේ සුවදුක් විමසමින් කෙටි පිළිසඳරකද නිරත වී තිබෙනවා. පූජ්‍ය බෝගොඩ සීලවිමල නායක හිමිපාණන් වහන්සේ මෙහිදී සිත් පිරිත් සජ්ජායනා කර ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා වෙත ආශිර්වාද පළ කළා. ඒ අනුව දෙවන එලිසබෙත් මහරජිනගේ අවමංගල්‍ය උත්සවයට සහභාගී වීම සඳහා එංගලන්තයට ගොස් සිටි ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා ඇතුළු දූත පිරිස අද උදෑසන දිවයිනට පැමිණියා.
කිහිප දිනක එකතුව සිදු කරන සාර්ථක වගාවක් ගැන තොරතුරු අපට වාර්තා වුණා. සරුවට වැඩුණු එළවලු ගෙවත්ත පුරාම මේ බැල්මඩුල්ල බොරාල වසමේ චන්ද්‍රා සමරකෝන් මහත්මියගේ නිවසේ සිදු කරගෙන යන සාර්ථක වගාවක්. මුලදී තනියෙන් සිදු කළ වගා කටයුතු කාලයත් එක්ක පිරිසක් සම්බන්ධ කරගෙන කරන්න ඇය යොමු වුණා. අපේ මේ වැඩසටහන මුලින්ම අපි කරන්න බලාපොරොත්තු වුණේ මල් වැවීම සඳහා කරන වැඩසටහනක් විදිහට. ඊට පස්සේ ඒක අද තටේ පාත්නා තත්ත්වයට අනුව අපි කට්ටිය කතා වෙලා අපි ගෙවතු වගා කරන්න උනන්දු වුණා. ගමේ කාන්තාවන් කිහිප දෙනෙක්ම ඇයත් එක්ක මේ වගා කටයුතු වල නිරත වෙනවා. මේ සියලු අසුණු මොවුන් නෙලාගන්නේ කාබනික වගාවෙන් ලබා ගන්න වසු විස නැති පළදාව විදියට. මේ වැටකුළු කරලා අඩි 3ක් දිගයි. මේක හැදුවේ සාමාන්‍යයෙන් අපි ඔය අහක දාන කෙසෙල්ලි පොහොරක් වශයෙන් හදාගෙන ඒකෙන් තමයි මේ වැටකුළු කරල් වලට ගහලා මේ වගේ පළදාවක් ආවේ. වගාවන් සඳහා අවශ්‍ය පොහොර නිෂ්පාදනත් චන්ද්‍රා මහත්මිය ඇතුළු පිරිස සිදු කරන්නේ Taman ගේමගේ වත්තේමයි. අපේ මේ වගා කරන ගෙවතු සඳහා අපි භාවිතා කරන්නේ අප විසින්ම හදා ගන්නා පොහොර වර්ග සහ අප විසින්ම හදා ගන්නා කෘමිනාශක සඳහා භාවිතා කරන දියර වර්ග වලින්. ඒ නිසා කිසියම් රසායනික ද්‍රව්‍යයක් මේ සඳහා භාවිතා වෙන්නේ නැහැ. ඉවතලන කෙසෙල්ලි වගේම තවත් ස්වභාවික දේවල් උපයෝගී කරගෙන පොහොර නිෂ්පාදනය කරන්න ඔවුන් පෙළඹිලා. මේ හැම කෙනෙක්ම කිව්වේ තවත් තැනකින් එළවලු මිලට ගැනීමේ අවශ්‍යතාවයක් ඔවුන්ට පැන නගින්නේ නැති බවයි. වගාවෙන් ලබා ගන්න අස්වැන්න නිසා දැනට අපේ කට්ටියට තව මේ පොලට ගිහිල්ලා අවශ්‍ය එළවලු හැම ගන්න ඕනි වෙලා නැහැ. දැන් තමන්ගේ පරිභෝජනයේ සඳහා අවශ්‍ය එළවලු ටික දැන් අපේ අයට ගෙදරදීම ලබා ගන්න පුළුවන්. අපි මේ ගෙවතු වගා කරන්න උත්සාහ කිරීම නිසා. ඒ වගේම ඔවුන් කිව්වේ හැමෝම එකතුනොත් මේ වගේ සාර්ථක වගාවක් සිදු කිරීම අපහසු දෙයක් නෙවෙයි කියලායි. ඇත්තටම අපි ඔක්කොම එකතු වෙලා මේ වගේ ගෙවතු වගා කරලා මේ වගේ දේවල් හදා ගන්න පෙළඹුණොත් ඊටම සියලු දෙනාගේම ප්‍රශ්න විසඳෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. ගත දිනේ මෙරටින් නව කොවිඩ් ආසාදිතින් 24 දෙනෙකු වාර්තා වී තිබෙනවා. ගත වූ දිනේ මෙරටින් නව කොවිඩ් ආසාදිතයන් 24 දෙනෙකු වාර්තා වී ඇති බව වසංගත රෝග විද්‍යා ඒකකය දැනුම් දී තිබෙනවා. ඒ මෙරටින් වාර්තා වන සමස්ත කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාව 670,641 දක්වා ඉහළ නැංවීමෙන් මේ අතර ගත වූ දිනේ මෙරටින් කිසිදු කොවිඩ් ආසාදිත මරණයක් වාර්තා වී නොමැති බව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා විසින් දැනුම් දී තිබෙනවා. කෙසේ වෙතත් මේ වන විට මෙරටින් වාර්තා වන සමස්ත කොවිඩ් ආසාදිත මරණ සංඛ්‍යාව 16,748 ලෙසයි දැක්වෙන්නේ. මේ අතර මේ වන විට වෛරස් ආසාදිතව රෝහල්වල ප්‍රතිකාර ලබන පුද්ගලයන් සංඛ්‍යාව 141 වන අතර වෛරසය ආසාදිතව සිට සුවය ලැබූ සමස්ත පුද්ගලයන් සංඛ්‍යාව දැක්වෙන්නේ 653,752 ලෙසයි. ශ්‍රී ලංකාව මුහුණ දී ඇති ආර්ථික අර්බුදයෙන් ගොඩේම සඳහා ලබා දෙන උපකාරයක් වශයෙන් ශ්‍රී ලාංකිකයින් දසදහසකට රැකී අවස්ථා ලබා දීමට මැලේසියාව තීරණය කර තිබෙනවා. එම පුවතත් සමගින් දැන් තවත් පුවත් කිහිපයක් කෙටියෙන්. මෝටර් වාහන පනත යටතේ වන නියෝග සඳහා ප්‍රවාහන හා මහාමාර්ග කටයුතු පිළිබඳ අමාත්‍යංශයේ උපදේශක කාර්යක සභාවේ අනුමැතිය හිමි වී තිබෙනවා. එම නියෝග මගින් රියදුරු බලපත්‍ර වළංගු කාල සීමාව තාවකාලිකව දීර්ඝ කිරීමද සිදුවනු ඇති. ඒ අනුව ඉදිරියේදී එම නියෝග පාර්ලිමේන්තුවේ අනුමැතිය සඳහා ඉදිරිපත් කිරීමට නියමිතයි. රජයේ නිකුත් කළ චක්‍රලේඛයට අනුව රාජ්‍ය සේවකයන් 300කට ආසන්න පිරිසක් මේ වන විට විදේශ රැකියාව සඳහා පිටත්ව ගොස් ඇති බව රාජ්‍ය පරිපාලන සුදේශ කටයුතු පළාත් සභා හා පළාත් පාලන අමාත්‍යංශය පවසනවා. ඒ අනුව එක් එක් අමාත්‍යංශ හා දෙපාර්තමේන්තුවලට අනුයුක්ත පිරිස් එලෙස විදේශගතව ඇති බවයි එම අමාත්‍යංශය සඳහන් කළේ. ඊට අමතරව රාජ්‍ය අනුබද්ධ ව්‍යවස්ථාපිත මණ්ඩලවල පිරිසක්ද විදේශ රැකියාව සඳහා යොමු වී තිබෙනවා. එක්සත් ජාතීන්ගේ 77 වන මහා සමුළුවට සමගාමීව එක්සත් ජනපදයේ නීවියොක්කී පැවැත්වෙන අධ්‍යාපන පරිවර්තන සමුළුවට ශ්‍රී ලංකාව නියෝජනය කරමින් අධ්‍යාපන අමාත්‍ය ආචාර්ය සුසිල් ප්‍රේමජයන්ත් මහතා සහභාගී වී තිබෙනවා. ලොව පුරා ඇති වී ඇති කෝලීය අධ්‍යාපන අර්බුදයට විසඳුම් සෙවීම එම සමුළුවේ ප්‍රධාන අරමුණ වන අතර රාජ්‍ය නායකයන් ලොව පුරා රටවල් රැසක අධ්‍යාපන අමාත්‍යවරුන් මෙම සමුළුව සඳහා සහභාගී වනු ඇති. තවද අධ්‍යාපනයේ සඳහා වන ජාත්‍යන්තර මූල්‍ය පහසුකම එළිදැක්වීමද මෙහිදී සිදුවන අතර කොවිඩ් වසංගතයේ බලපෑමෙන්
සහ ගෝලීය ආර්ථික අර්බුද හමුවේ පීඩා විඳින රටවල්වල අධ්‍යාපනය නගා සිටුවීම සඳහා මූල්‍ය පහසුකම් ලබා දීමද එමගින් සිදු කිරීමට නියමිතයි. රයිගම් වයඹ සෝල්ටන්ස් PLC මූල්‍ය ජයග්‍රහණ සහ නැනපෝෂ හඳුන්වා දීමේ මාධ්‍ය හමුවක් ඊයේ පැවැත්වුණා. ඒ ශ්‍රී ලංකා පදනම් ආයතනයේදී එහිදී රයිගම් වයඹ සෝල්ටන්ස් විසින් අත්කරගත් ඉහළම වර්ධනයන් සහ ව්‍යාපාරික නවමානයන් මෙන්ම මූල්‍ය ප්‍රතිඵල පිළිබඳවද වාර්තා කරනු ලැබුවා. එමෙන්ම රයිගම් වයඹ සෝල්ටන්ස් නැනපෝෂ සමග කෘෂි සැකසුම් ක්ෂේත්‍රයට පිවිසීම සම්බන්ධයෙන්ද දැනුවත් කරනු ලැබුවා. දිනක සටහන් නිමවන්නට මතෙන් හෙට දවසේ වැදගත්කම ගැනයි මේ අවධානය. හෙට සැප්තැම්බර් 22 වනදා ශ්‍රී ලංකා රාජ ඖෂධ නීතිගත සංස්ථාව පිහිටුවා ඇත්තේ 1971 සැප්තැම්බර් මාස 22 වන දිනයි. මෙරට ප්‍රකට දේශපාලඥයෙකු කලාකරුවෙකු මෙන්ව හොරණ ශ්‍රීපාලී විදුහලේ නිර්මාතෘවරයා වන විල්මට් ටේ පෙරේරා මහතා මෙලොවින් සමුගෙන ඇත්තේ 1973 වසරේ සැප්තැම්බර් මාස 22 වන දිනයි. माली राज्ये जातिक निदहास दिनय सेप्तेंबर 22 වන දිනට එනම් හෙට දිනට යෙදී තිබෙනවා. ඒ සමගින් ශ්‍රද්ධා ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය නිමවට පත්වනවා. හමුවෙමු හෙටත් සවස 6:30 ට. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණු වන්න.